අයිබෝන් මාර්ග. අයිබෝන් සුබ උදෑසනක් වෙන කියලා ප්‍රාර්ථනා කරන හැම කෙනෙකුටම අද මේ උදෑසන. ඔව් අපි සූදානම් වෙනවා මම විරාමයට පෙර ආතුව සඳහන් කළා ඊළඟට අපිට මොන ගහනවා සුවිශේෂී චරිතයක් කියන මග කෙනෙක්ගේ ජීවිතයේ සැබෑ අත්දැකීම් එක්ක ගන්න දේවල් තියෙනවා නම් මේ දේවල් අපේ ජීවිතයට ලං කර ගන්නවා නම් අපේ ජීවිතය වෙනස්ම තැනකට ගෙනියන්න ඒ හුඟක් ඉවහල් වෙනවා. ඒක නිසා තමයි හැමදාමත් අපි සුන්දර ශනිදාවේ පැයක කාල සීමාවක් අපිට වටින අපි ගරු කරන කෙනෙක්ගේ ජීවිත කතාව පිළිබඳව අවධානය යොමු කරන්න මේ විදිහට කාලය වෙන් කරලා තියෙන්නේ. කවුද අද මුණ ගැහෙන්නේ? අද දවසේ විශේෂ කෙනෙක් ඉන්නවා මුණ ගැහෙන්න. මේ බොහොම ආදරණීය ඒ විතරක් නෙමෙයි ගෞරවාන්විත චරිතයක්. බොහෝ තැන්වලදී සියතත් එක්ක එකතු වෙලා කතා බහ කරන මේ සියත හරහා බොහෝ වෙලාවට අපිව දැනුවත් කරන කෙනෙක්. ඒ විතරක් නෙමෙයි යුද හමුදාව පිළිබඳව කතා කරන හමුදාව පිළිබඳව කතා බහ කරන එතුමාගේ සේවා කාලය පිළිබඳව එතුමා බොහොම ආදරයෙන් ගෞරවයෙන් මතක් කරනවා. ඉතින් අපි හිතුවා අද දවසේදී එතුමාගේ මේ ගෞරවාන්විත රැකියාව පිළිබඳව වෘත්තිය පිළිබඳව තව ටිකක් ආපස්සට ගිහලා හැරිලා බලන්න කතා බහ කරන්න. ඉතින් ඒ නිසා අපි අද දවසේදී සූදානම් වෙලා ඉන්න වර්තමාන කර්මාන්ත අමාත්‍යාංශ ලේකම්තුමා ඊටත් වඩා එහා ගිහිල්ලා කරපු මේ සේවාව හිටපු 20 වෙනි යුද හමුදාපතිතුමා මේජර් ජෙනරාල් දයා රත්නායක මහත්මයාවයි මේ උදෑසන බොහොම ආදරෙන් ගෞරවයෙන් පිළිගන්නේ. අයිබෝන් තරංග අයිබෝන් මාර්ග. ජනතුමනි දැන් අපි අපේ මේ වැඩසටහනේ හැඩයට ඔබතුමාගේ පුංචි කාලේ ඉඳලා වර්තමානයේ දක්වා හැබැයි ඉතින් තියෙන්නේ පැයයි. පුළුවන් විදිහට කතා බහ කරමින් යමක් සමාජයට ගෙන යන්න තමයි උත්සාහ කරන්නේ. ඒ නිසා මම හිතනවා මගෙත් ගම් පළාත වෙන කුරුණෑගල පැත්තට මුලින්ම යන්න ඕන කියලා ඔබතුමාගේ පුංචි කාලේ ගැන කතා කරන්න. ඔව් තරංග අපේ වගේ ගමට යන පාරේම තමයි මගේ ගමක් තියෙන්නේ. කුරුණෑගල පුත්තලම් පාරේ කිලෝමීටර් 3ක් 4ක් විතර යනකොට තිත්තවැල්ල ඊට පස්සේ පැල්ලන්දෙනිය කියලා හම්බ වෙනවා. එතනින් තියෙනවා කුරුණෑගල ඉඳලා වාඩිපොළ වගේ ගම පැත්තට යනකොට දකුණට හැරෙන්න කුඩාගල්ගම මින්හෙට්ටිය ගෝනගම කියන පාර. ඒ පාරේ කිලෝමීටරයක් යන තැන තියෙන පරණ ගමක් සියමලංගම කියලා. රජ කාලේ ඉඳලා එන විශාල ගමක්. ගම කොටස් තුනකට බෙදෙනවා. ඉහළ ගම, මැද ගම, පහළ ගම කියලා. ඒ වගේ විශාල ගමක්. ඒ ගමේ තමයි තාම සුන්දර ගමක්. කඳු වැටි වෙල්ලෑවල් අපේ සාහිත්‍යකරු පැරණි ගම්මාන විග්‍රහ කරන්නේ ඒ විග්‍රහයක නියම ගමක්. ඒ ගමේ තමයි මගේ පදිංචිය. මගේ දෙමව්පියෝ ගත්තොත් එහෙම පියා ගොවියෙක්. ඊටම හොඳ පළාතේ ප්‍රසිද්ධ ගොවියෙක්. ඊට පස්සේ අම්මා ගෘහණියක්. පවුලේ සහෝදරියන් 3 දෙනයි සහෝදරයෝ 2යි. ඒ තමයි අපේ පවුලේ විස්තර. එහෙනම් දැන් යමු මේ මලියදේව විද්‍යාලයට. කැපී පෙනෙන ශිෂ්‍යයෙක්. හොඳ ක්‍රීඩා තරුවක්. එහෙම කිව්වට පස්සේ තමයි ඔබතුමාට වටිනාකමක් ලැබෙන්නේ. කොහොමද මලියදේව විද්‍යාලය පිළිබඳව මතක් කරනකොට ඔබතුමා බොහොම ආදරේ තාමත් පාසලට? අනිවාර්යයෙන් තාමත් පාසලේ හැම කටයුත්තකටම අපි සම්බන්ධ වෙනවා. ඒ ශිෂ්‍ය සංගම් වල ඉන්නවා, ආදි ශිෂ්‍ය සංගම් වල ඉන්නවා. විවිධ දේවල් හැම වෙලාවෙම මොහොතේම අපි පාසලත් එක්ක සම්බන්ධයි. මොකද අපිව ගොඩනගන්න විශාල දායකත්වයක් ලබා දුන්න තැන තමයි පාසල. ඒ පාසලට ප්‍රථම මම කුඩා පාසල් දෙක හිටියා. සියමලංගම මගේ ගමේ පාසලේ පොඩි කාලේ අවුරුද්දක් දෙකක් විතර හිටියා. ඊට පස්සේ තව ළඟ තියෙනවා මහාවිද්‍යාලයක් උඩබදල මහාවිද්‍යාලය කියලා. ඒකේ තව වසර කිහිපයක් ඉඳලා වැඩි කාලයක් මලියදේවේ තමයි ගත කරේ. එතකොට මේ VS බාලසූරිය විදුහල්පතිතුමාව අපිට මතක් නොකරම බෑ නේද ඔබතුමාගේ මේ පාසල් ජීවිතය ගැන කතා කරනකොට? අනිවාර්යයෙන් VS බාලසූරිය උඩබදල මහාවිද්‍යාලයේ හිටපු විදුහල්පතිතුමා. ඇත්තම එතුමා තමයි මම එයා මලියදේව ආදිශි සංගමයේ හිටපු සභාපති එහෙම. ඉතින් මගේ කුඩා කාලේම දක්ෂතා දැකලා වෙන්නේ නැති කුඩා කාලේම මම මලියදේවට එතුමාම තමයි මගේ පියාට කියලා මාව එක්කන් ගිහින් මලියදේවට දැම්මේ. ඒ නිසා අපේ එතුමා අද ජීවිතම දුන්නේ. නමුත් අපේ කෘතවේදීත්වය හැම මොහොතෙම ඒ වගේ අයට තියෙනවා. කුඩා කාලය පිළිබඳව කතා කරනකොට විශේෂයෙන්ම දැන් පෞරුෂය පිළිබඳව කුඩා කාලේ ඉඳන් සැලකිලිමත් වුණ කෙනෙක්. බාහිර වැඩ කටයුතු කුඩා කාලේ ඉඳන් කරපු කෙනෙක්. ඒ විතරක් නෙමෙයි ඔබතුමා යුද හමුදාවට හොඳයි කියලා විශේෂ කෙනෙක් ප්‍රකාශ කරනවා. ඒක පුංචි කාලේ ඉඳන් හදවතේ තිබ්බ කොනක තිබ්බ ප්‍රාර්ථනාවක් නේද? ඔව් ඒ කාලේ ගමේ ගොඩේ අය අපි හම්බ වෙනකොට අපේ උපදිනකොට සමහරට අපේ හඳහන් එහෙම බලනවා යම්වල දත් ඒ හැම දෙයකින්ම දැනුවත් වෙලා තිබුණේ ඒ වගේ පැත්තට යන කෙනෙක් කියලා. ඉතින් ඒක එහෙම තිබුණා මට ඒ දැනුම තිබුණා. හැබැයි හමුදාව පිළිබඳ මගේ ඥාතියෙක්වත් කවුරක්වත් හිටියේ නෑ. ඉතින් අපි
හමුදාවට ආසාවක් ඇති වෙනවා කුඩා කාලෙම. ඒක කොහොම ආවද කියන්න දන්නේ නැහැ. ඒ වටපිටාව නිසා දන්නේ. එතකොට හමුදාව කෙරෙහි දැන් වගේ විශාල දැනුමක් සමාජයේ එහෙම තිබුණෙත් නැහැ. නමුත් අපි කුඩා කාලේ මම ක්‍රීඩාවට යමු වුණා. වී.එස්. බාලසූරිය මහත්මයාලා තමයි අපේ ක්‍රීඩාවට යමු කරේ. ඉතින් තාම කුඩා කාලේදී ක්‍රීඩාවට යමු වුණා. ඊටාම කුඩා කාලේ ඉඳලා ජාතික මට්ටමට දක්ෂතා දක්වන කෙනෙක් බවට පත් වෙන්න පුළුවන් වුණා. ඉතින් ඒ නිසා ක්‍රීඩාව ඊට පස්සේ ශිෂ්‍ය බට කණ්ඩායම වල විවිධ ක්‍රීඩාවල යෙදෙනවා. ඉතින් පන්තියේ ඉන්න තත්ත්වයත් අපි ඒ පෞරුෂත්වයේම නිසාත් යාළුවෝ අතර තියෙන අපේ පාලනය ඒ වගේ හැම දෙයක්ම නිසා ගුරුවරුත් දීවේ වානම් හොඳ හමුදාවට තමයි කියන එක තමයි තිබුණේ. ඉතින් පන්ති වල අතර ප්‍රශ්න ඇති වෙනකොට ගිහිල්ලා ඒවා විසඳන හැටි. ඒ වගේ හැම දෙයකින්ම හැම කෙනෙක්ම ගුරුවරු යාළුවෝ මිත්‍රයෝ වටපිටාවේ ඉන්න අය සමාජයේ අය පන්සලේ ආවුද හැම කෙනෙක්ම අපිව මේ මොන අවස්ථාවද පොඩ්ඩක් මතක් කරලා එනකො මේ ඡායාරූපෙ පෙන්වනවා. මේක ඇත්තටම ඉතාම ප්‍රසිද්ධ ඡායාරූපයක් මගේ තියෙන. මේක තරංග මේ යුද හමුදාවේ කැඩට් නිලධාරියෙක් වශයෙන් ඉන්නකොට අපිට තියෙනවා දෙමව්පිය දිනය කියලා පේරන්ට්ස් ඩේ කියලා දෙනවා. අවුරුදු 1කමාරක පුහුණුව අතරේ ඔය අතරමැද තියෙන්නේ. අන්න එදා මගේ දෙමව්පියෝ ආපු වෙලාවේ සහ ඒ අවස්ථාවේ ගත්ත පින්තූරයක් ඕක. එතකොට තාත්තත් විශේෂයෙන්ම ඔබතුමා මම හමුදාවට යන්න කැමැත්තක් දක්වනවා කියන එකට සහ මේ සියලු කර්තව්‍යන් වල ටිකක් දැවැන්ත චරිතයක් විදිහට ප්‍රතිරූපයේ විදිහට පිටිපස්සෙන් හිටිය තාත්තා නේද? අනිවාර්යයෙන්ම. ඉතින් අර යට ගමේ ගොවියෝ වුණාට සමාජය පිළිබඳ පුළුල් අවබෝධයක් තියෙන සමාජ සේවයට ඊටාම ගැඹුරින් සම්බන්ධ වෙච්ච දේශපාලන කටයුතු සම්බන්ධ වන සමාජීය කටයුතු වලට ගොඩක් සම්බන්ධ වුණ පුද්ගලයෙක් මගේ පියා. එතකොට ගමේ දියුණුවට හුඟක් සම්බන්ධයි. ඒ නිසා රටතොට පිළිබඳව ඉතාම හොඳ අවබෝධයක් තිබුණා. එහෙම නිසා තමයි අපි කුඩා කාලේම මගේ පවුලේ හිටපු සියලු දෙනාටම කියනවා ඔයාලට අනාගතයට නිකම් පාරේවත් බහැලා යන්න හම්බෙන්නේ නැහැ ඉංග්‍රීසි ඉගෙන ගත්තේ නැත්නම්. ඔයාලට කවදාවත් හොඳට ඉගෙන ගත්තේ නැත්නම් අනාගතයක් නැහැ. ඒ නිසා ඒව කරන්න ඕන කියලා අපට ඒ හොඳට යොමු කරා. ඉතින් මම තමයි ගෙදර ඇත්තට පාසල් අධ්‍යාපනයේ අඩුවම ලබා ගත්තා. අනිත් සියලු දෙනාම බොහොම ගැඹුරෙන් උසස් අධ්‍යාපනයට යොමු වෙච්ච අය. මම ඉතින් හමුදාවට එන නිසා එතනින් හමුදා ජීවිතයට ගියා. පියා තමයි මේ හැම දෙයකම මහා විශාල ශක්තිය උනේ. ඉතින් මවගෙන් ලැබුණ ඒ දේ තමයි සංයමය කියන දේ ගොඩක් ඒ දෙක සංකලන වෙලා ආවා. ඉතින් අද අපොහොර බලනකොට හරි සන්තෝෂයි තරංග. දැන් ගෙවුණු තරුණ කාලය පිළිබඳවත් කතා කරන්න මම කැමතියි. මොකද මේ තරුණ කාලේදී අපි කියන අපිට හිතනවා විවිධ දේවල් කරන්න. අපි කියන මේ හිත දුවන කාලේ තමයි තරුණ කාලය කියලා. මේ කාලේදී අර පුංචි කාලේ තිබ්බ බලාපොරොත්තු නෙමෙයි සිහින නෙමෙයි අපිට තියෙන්නේ. ඒ දේවල් වලට ටිකක් වෙනස් වෙනවා. අලුත් වෙනවා. අලුත් පරම්පරාවත් එක්ක ඒ තරුණයන් එක්ක වෙනස් වෙනවා. හැබැයි ඔබතුමාගේ මේ බලාපොරොත්තුව කොහොමද එක විදිහටම එක අරමුණකම පිහිටව ගත්තේ හැමදාමත් වගේ? ඒක ඇත්තම ආසාව තිබුණේ හමුදාවට. ඉතින් ඒකම ඊට පස්සේ මම මේක ඇත්තට තරුණයන්ට හොඳ දෙයක් ප්‍රකාශ කරන්න මාර්ග මේ ඒක ෆැෂන් එකක් බවට පත් කරගන්න. එතකොට මම දන්නවා මට ටිකක් නායකත්වයේ පන්තියේ තියෙනවා, ගමේ තියෙනවා, අවට පරිසරයේ තියෙනවා, නගරයේ තියෙනවා කියලා මට තේරෙනවා ඒක. එතකොට ඒක ඒ පෞරුෂත්ව වර්ධනය සඳහා ඒක ඊට පස්සේ හමුදාවට බැඳෙන්න මොනවද අවශ්‍යතාවය? ඉතින් අපේ ගුරුවරු ඒ කාලේ කියන අපේ ඔබ තව දෙයක් තමයි මේ හමුදා නිලධාරීන්ගෙන් යුද හමුදාවේ විශේෂයෙන් වැඩිම යුද හමුදා නිලධාරීන් ප්‍රමාණයක් ඉන්න පාසල තමයි ලංකාවේ මලියදේව විද්‍යාලය. එතකොට මේ ඒ අවස්ථාවේ කියන්නේ ඒ නිසා මේ පින්තූරය ගැන ඔබ අහන්න ඕන නම් මේකත් ඔය තරුණ නිලධාරී කාලේ මම හිතන්නේ ගෙදර වගේ මට පේනවා. ඒ වගේ නේද පසුබිමට. ඇටියට අපේ ගෙදර කොහමද? ඉතින් ඒ තරුණ කාලේ එහෙම ඉන්නකොට ඉතින් ඒක ෆැෂන් එකක් බවට පත් වෙනවා. ඒ කියන්නේ මම ක්‍රීඩා කරන්න ඕනේ, අධ්‍යාපනය සමබරව ගෙනියන්න ඕනේ, අනිත් සමාජීය කටයුතු වල ඉන්න ඕනේ කියලා තියෙනවා. ඒ කාලෙම මට ගුරුවරයෙක්ගෙන් හැබෙනවා දරුවෙක් හැදෙනකොට කරුණු 4ක් මත හැදෙන්නේ කියලා. මම මේක නාලිකාව කියලා තියෙනවා. නමුත් මම නැවත කියන්නම් මේ කරුණු 4ක් මත හැදෙනවා. ඒ කියන්නේ ශක්තියින් 4ක් මත තමයි හැදෙන්නේ. ඒකට කියන කුළුණු 4ක් මත තමයි ගොඩ නැගින්නේ තරුණ ළමා ජීවිතයක් කියලා. පළවෙනි තමන්ට දෙමව්පියන්ගෙන් ලැබෙන ශක්තිය සඳහන් වෙන භවයෙන් ගේන එක එක දේවල් ගන්න ශක්තියට කියනවා.
පේරන්ටල් පිළ කියලා දෙමව්පියන්ගෙන් කුළුණ දෙමව්පිය කුළුණ කියලා තියෙන ශක්තියක් ඒක දරුවෙකුට ලැබෙන. දෙවෙනි එක පන්ති කාමරයෙන් ලැබෙන දැනුම සහිත දේ නොලෙජ් පිළ කියලා කියනවා. දැනුමෙන් ලැබෙන ඒක ශක්තියක් කුළුණක් බවට පත් වෙනවා ඔබගේ. ඊට පස්සේ ඔබට ආගම දහමෙන් ඔබ අදහන ලැබෙන ශක්තිය ඒ හැදියාවල් වටිනාකම් ඒ වැලියුස් ඒවා ලැබෙන දේ තමයි තුන්වෙනි කරුණ හැටියට. ඒ තුනම තිබුණට වැඩක් නැහැ මේක හරියට කලමනාකරණය කරගන්න වෙන්න. අන්න ඒක ලැබෙන්නේ ඔබ කරන පන්තියෙන් පිටස්තරව කරන පරිබාහිර කටයුතු, ක්‍රීඩා කටයුතු, සමාජීය කටයුතු අනිකුත් දේවල්. මෙන්න මේ කුළුණු හතරමත් තමයි හැදෙන්නේ කියලා මට පොඩි කාලෙම මේ කවුරු හරි කිව්ව මට හරියට මතක නැහැ මේ මට මතකයි ක්‍රීඩා අමාත්‍යාංශයේ නිලධාරියෙක් වගේ. ඉතින් මෙන්න මේක මගේ හිතට හොඳට කාවැදුණා. එතකොට මගේ බලාපොරොත්තු හමුදාවට යන්න ඒ නිසා මම බැලුවා හමුදා නිලධාරියෙක් වෙන්න මොනවද අවශ්‍ය කියලා. ඒව තමයි වැඩි දියුණු කරගත්තේ හැම මොහොතෙම. ඉතින් ඒ අරමුණේම තමයි මොනවා කෙරුවත් ක්‍රීඩා කෙරුවත් පන්ති වල ගිහලා සටන් වලට ගියත් මොනවා ගියත් අරක තමයි අරමුණ. ඒ නිසා ඒ අරමුණේම පිහිටයි. ඉතින් අනිවාර්යයෙන් ඉතින් හරිම සන්තෝෂයි. ඒකටම එන්නත් හම්බුණා. තමන්ට උත්සාහයක් තියෙනවා ඉලක්කයක් තියෙනවා නම් එතෙන්ට යන්න පුළුවන් කියන එකට හොඳ උදාහරණයක් ඔබතුමා අපිට මේ මොහොතේ පැහැදිලි කරලා දෙනවා. ඒත් එක්කම දැන් ඔය කියන කාරණාත් එක්ක අර නායකත්වයේ ගන්න එක ටිකක් වෙනස් විදිහකට හිතන දේවල් කියන කාරණාත් එක්ක පාසල් කාලේදීම දැන් 11 වසරේදී 11 පන්තිදී ඔබතුමාට ශිෂ්‍ය නායක ධුරයට එන්න අවස්ථාව ලැබෙනවා. මම හිතන්නේ ඒකත් විශේෂ අවස්ථාවක් පාසල තුරින්ම. ඒත් එක්කම ඒ කාලේදීම නේද අර අන්තවාදීන්ට ඉඩ දෙන්නේ නැතුව ශිෂ්‍යෙක් විදිහට විශ්වවිද්‍යාලයට පවා ගිහිල්ලා අභියෝග බාර ගන්න කාරණාවක් පිළිබඳව මම අහලා තියෙනවා ඔබතුමාගේ ජීවිත කතාව ගැන හොයද්දී. හොය ඉතින් හොඳ දෙයක් තරංග ඇත්තටම දැන් කාලේ ඉන්න තරුණයන්ට වටිනවා මම හිතන්නේ ශිෂ්‍යයන්ට. ඒ කාලේ පේරාදෙණිය විශ්වවිද්‍යාලයේ ශිෂ්‍යෙක් පොලිස් වෙඩිපහරකින් මේ යනවා. මට මතකයි වීරසූරිය ශිෂ්‍යයා වගේ නම මම හිතන්නේ 70 මුල් කාලේ. එතකොට සමස්ත විශ්වවිද්‍යාල පද්ධතිය තුළම විරෝධතා ඇති වෙනවා. ඒක පාසල් වලට බලපානවා. පාසල් වල විරෝධතාවය. ඒතර මේ පාසල් වල විරෝධතාවය තුනම ඒවා අපේ පාසලටත් එනවා. එතකොට මම 11 පන්තියේ හිටියේ. එතකොට හිටියත් මුළු පාසලේම යම්කිසි පාලනයක් තිබුණා අපි අතේ. එතකොට ශිෂ්‍ය නායකයෙක් වෙන්න බෑ 12 පන්තියට යන්න. 12 පන්තියේ දෙවෙනි වසරේ වගේ තමයි ශිෂ්‍ය නායකකම හම්බෙන්නේ. නමුත් මටත් මගේ තව දෙන්නෙකුටත් විශේෂ දක්ෂතා නිසා අපිට මම හිතන්නේ ඉතිහාසයේ පළවෙනි වතාවට දන්නේ ඒ වගේ හම්බුණා ශිෂ්‍ය නායකකම. ඉතින් මෙහෙම ඉන්නකොට මේ ප්‍රශ්නේ ඇති වෙනවා. එතකොට පිටස්තර කණ්ඩායමක් අපි දන්නේ නැහැ ඇවිල්ලා පාසලට ඇවිල්ලා මේ කට්ටිය සංවිධානය කරනවා. එතකොට ඔය කණ්ඩායම වලට අයිති කට්ටිය ඉන්නෝනේ මේ ඒ කාලේ තිබුණ ඔය පාසල් වල මෙහෙවන කණ්ඩායම. දේශපාලන පක්ෂත් සම්බන්ධයි. ඉතින් ඒ කට්ටිය ඇවිල්ලා අපිට කිව්වා අපි හැබැයි අපි කියන්නේ නැතුව කවුරුත් බහින්නේ නැහැ පන්තියෙන් පිළිට. හරි විනයගරුක පාසලක් අපේ විදුහල් පොත්තේමත් හරි ස්ට්‍රික්ට්. ඉතින් ඒ නිසා කවුරුත් බහින්නේ නැහැ. ඊට පස්සේ අපි ගිහිල්ලා කතා කරලා කට්ටිය බැස්සෙව්වා එළියට. බැස්සලා සේරු දෙනාම ක්‍රීඩා භූමියට ගෙනා. මේ தත්ත්වයේ විදුහල් පොත්තේ මා තේරුම් අරගෙන ඉතාලම වටිනා විදුහල් පොත්තේ වලටත් මේක අහගෙන ඉන්නවා නම් කවුරු හරි ඉතාම ඥානාන්විතව අපේ විදුහල්පති ඩී.බී. දිසානායක මහත්මයා මේක පාලනය කරනවා. මොකද එයාට දන්නවා දැන් අනිත් පාසල් වල බහැලා බස් වලට ගහනවා, මේවා කරනවා, කඩ පුච්චනවා, ඒ වගේ ළමයි කරපු තරුණයෝ. ඉතින් ඒ නිසා එතුමා පාසලේ කාටද මේ පාලනේ තියෙන්නේ කියලා දන්නවා. ගුරුවරුන්ට නෙමෙයි අතන ශිෂ්‍ය නායකින්ට විශාල පාලනයක් තියෙන පාසලක් මේ මලිදේ විද්‍යාලය. අපේ ප්‍රධාන ශිෂ්‍ය නායක සහ අපි කණ්ඩායමකට මටත් ඇතුළු වෙන්න කියනවා. පස් දෙනෙක් විතර ගියේ. අපි පස් දෙනා ආවම එතුමා කිව්වා මේ පාසලේ වටිනාකම, පාසල් ජීවිතයේ වටිනාකම, ශිෂ්‍යයෝ හැසිරෙන්න ඕන ආකාරය, මේ වගේ අවස්ථාවක හැසිරෙන්න ඕන ආකාරය. එයා කිව්වා මේකට මමත් විරුද්ධයි. මම තමයි ප්‍රධානම කියලා. ඒ නිසා අපි ලස්සනට ආදර්ශමත් ලෙස අපි මේ විරෝධය පාන්න ඕනේ. ඒ නිසා මේක පාසලක් කියන්නේ මේ පාසල පවතින වලට විශේෂයෙන් ගුරුවරු සහ ශිෂ්‍යයෝ නැතුව පාසල යන්නේ. ඒ නිසා හැම ගුරුවරයෙක්ම මට ඇත්තට මගේ නම ඇන්ඩි කියලා කියන්නේ විදුහල් විභාග කියන්නේ. ඇන්ඩි ගිහිල්ලා සියලුම දෙනාම පන්ති වලින් වෙන් කරන්න. දැන් පන්ති අපි 10 පන්තිය ගත්තොත් A B C D E F කියලා විශාල පාසලන්නේ. 15ක් විතර තියෙනවා 10 පන්ති මේවා. ඉතින් ඒ වගේ ගන්න කිව්වා. ඉතින් ළමයි 5000ක් ඒ වෙලාවේ හිටියා. පොඩි පන්ති නැතුව. ඊට පස්සේ ඒ 5000ම අපි ක්‍රීඩා භූමියට ගෙනාවා. ගෙනල්ලා අපි ඒ විදිහට. එතකොට එයා කිව්වා ගුරුවරු තමයි ඉදිරියෙන් යන්නේ. ඉස්සර ගුරුවරයා යනවා ඊට පස්සේ පන්ති මොනිටර් යනවා
ඊට ශිෂ්‍ය නායකයෙක් යනවා ඒ විදිහට යන්නේ. අපි මම දැන්ටමත් ගුරුවරුන්ට කියලා තියෙනවා මේ ලියන්න අපේ විරෝධතා මේ පෝරු ටික ලියන්න. ඔයාලා කලබල වෙන්න ඕනේ. මම ඒවා පේන් ගෙනත් දුන්නා. මම ඒවට පෙන්සල් ගෙනත් දුන්නා. ඒවා දැන්ට ලියාගෙන යනවා. මේක සංවිධානය කරන්න ගියා. ඊට පස්සේ මම එතෙන් යනකොට එතකොට අපේ පන්තියේම හිටියක් දසනායක කියලා කෙනෙක්. එයා තමයි ඉතින් ඒ කාලේ ඔය ප්‍රශ්න වලට භාජනය වෙන දේශපාලන පක්ෂයේ සමාජිකයෝ. මේ කට්ටිය හිටියා අර ඊට පස්සේ මෙයා මේසයක් උඩ නැගලා කතා කරනවා. අපි ගිහිල්ලා බස්සලා එහෙම නිකන් බස්සන්න හම්බුන්නේ මේසෙන් අල්ල බිම දාන්න උනා. ඉතින් එහෙම කරලා ඉතින් අපි ගිහිල්ලා මේ සියලු දෙනාටම අර විදිහට පෝලිං කරලා අපි ගත්තා. මුළු ක්‍රීඩා භූමිය වටේම පන්ති යනවා. විදුහල්පතිතුමා ආවා. ඇවිල්ලා මුළු පාසල වටේම ගියා. ගිහිල්ලා ගේට්ටු ගාවට ගියා. ගේට්ටු ඔක්කොම ලොක් කරුවා. ගේට්ටුවෙන් එළියට බහින්නේ නැහැ. පාසල කියන්නේ ගේට්ටුව ඇතුලේ පමණයි. පාරට බහලා මේවා විරෝධතා දක්වීම අපේ සම්ප්‍රදාය නෙමෙයි. අපි ආදර්ශමත් කියලා ඊට පස්සේ මාධ්‍යය ඇවිල්ලා පොලිසියෙන් ඇවිල්ලා ඊටාම ලස්සන ප්‍රචාරයකුත් මේකට ලැබුණා. අන්න ඔහොම තමයි අපි විරෝධතාවය දැක්ුවේ. ඊට පස්සේ අපි ගිහිල්ලා පන්ති කාමරයට යනකොට වෙනම ශිෂ්‍ය නායකින්ගේ කාමරයක් තියෙනවා. මේ කාමරේ ඉන්න පේරාදෙණිය විශ්වවිද්‍යාලයෙන් ඇවිල්ලා ස්වාමීන් වහන්සේ කෙනෙකුත් තව 4 දෙනෙකුත් 5 දෙනෙක් ඇවිල්ලා. මේ වෙනකොට අනිත් ශිෂ්‍ය නායකයෝ සහ ප්‍රධානීන් ඉස්කෝලේ එතෙන්ට රැස් වෙලා හිටියා. අපි ගියාම එයා කිව්වා අපි කියන විදිහට වැඩ කරන්න ඕනේ. මෙන්න මෙහෙමයි දැන් මේක මෙන්න මෙහෙමයි ඔයාලා මේක ඇතුලේ කණ්ඩායම් හදන්න ඕනේ. මේකට කියන සෙල්ස් කියලා සෙල් හදන්න ඕනේ මේකේ. ඒ හැම පන්තියකම ඔයාලා මෙහෙම කණ්ඩායම් ගන්න ඕනේ. මේ විදියයි මේ විරෝධ කියලා. එතකොට ඇත්තෙන්ම එයාලගේ කතාවට ඇත්තම කියන මාර්ග තරංග මගේ හිත ඇදිලා ගියා. දැන් තරුණ හිතනේ ඇදිලා ගියා. අච්චා මේක නියමයි රයිට් අපි කරමු කියලා එයාලා කියන එකට හිත ඇදිලා ගියා. මෙන්න මගේ ජීවිතේ ටර්නින් පොයින්ට් එකක් කියලා මම කියන හැරවුම් ලක්ෂයක් හැටියට මම සලහන් කරන තරංග. ඔතන හිටිය රංගේ බණ්ඩාර කියලා මේ මෑතකදී අප අතරින් වෙන් වුණා. රංගේ බණ්ඩාර කියලා අපේ ශිෂ්‍යෙක් හිටියා. ජ්‍යෙෂ්ඨ ශිෂ්‍යෙක් මට වඩා. එයා නැගිටලා මේකට කිව්වා. ඔයාලා කියන්නේ මේ අහවල් දේශපාලන පක්ෂයේ තීරක. ඔයාලා සියලු දෙනා මේ දේශපාලනේ මෙතන හැවිල්ලා මේ පාසලේ දේශපාලනේ නෑ. අපි ශිෂ්‍යයෝ මෙතනින් එහාට ගියාම කියලා එයා ටිකක් විරුද්ධව කතා කරා. කමන්නේ ටික වෙලා ගත්තට කමන්න අපි කතා කරමු. ඊට පස්සේ මෙයා කිව්වාම අර කට්ටිය ස්වාමීන් වහන්සේ සියලු දෙනාම අරයට බොහොම දරුණු ලෙස බැන්න වාඩි වෙනවා. පළාතේ එන්න එපා විශ්වවිද්‍යාල පැත්තෙන් අපි දන්නවා අපි විශ්වවිද්‍යාල කට්ටිය අපි කියන විදිහට වැඩ ගන්න ඕනේ. කියලා නිකන් ටිකක් බොහොම ගණන්කාරකමක් දැම්මා. ඒකෝට මම නායකත්වයේ ගත්ත අරගෙන ඔයාලට එහෙම කතා කරන්න බෑ. මෙයා කියපු දේ හරි පාසලක් කියන. ඒකෝට මට ඒක වැටහුණා ඉතාලම හොඳට. ඒකෝට මම ඒ පැත්ත ගත්තා. එතකොට මේ තරුණ කාලේ සිත දුවන හැටි තමයි. ඇත්තට මට ඒක හොඳයි කියලා තේරුණා. ඒක ඉතාලම ස්ථාවර වෙලා ලස්සනට හොඳට පැහැදිලි කරා. කරපුවාම මම කිව්වා නෑ. ඔයාලා කරුණා කරලා බහින්න එළියට. පාසලට එන්න බෑ. කාගෙන් අවසරයක් ගන්නද විදුහල්පතිතුමා හම්බුණාද? ආවද? නෑ නෑ අපට ඒව කරන්න ඕනේ නැහැ කියලා එයා කට්ටිය බොහොම අපිට තර්ජන ගර්ජන දාන්න බෑ. විශ්වවිද්‍යාලයේ ප්‍රශ්නයක් නම් ඔයාලට තමුසේ විශ්වවිද්‍යාල පැත්තට එන්න එපා. ආවොත් එහෙම බලා ගන්නවා අපි. මම කිව්වා දැන් යන්න. එහෙල ඒ වගේ තර්ජන කරලා අපි ඒ වගේ දේවල් වලට ඉතින් ඒ කාලෙත් බය නැහැ තරංග. අපි ඇයට කරා එළවලා දැම්ම පාසලේ. ඊට ගාන කරලා ඊට පස්සේ ඊළඟ සුමානේ මම විශ්වවිද්‍යාලයට ගියා. ගිහිල්ලා කෝ කියලා හෙව්වා. ඇත්තටම හම්බුන්නේ ඊට පස්සේ වෙන අපේ ගමේ ඉස්කෝලේ කට්ටිය හම්බ වෙලා මල්ලි ඕවට එන්න එපා කියලා මම අපි කණ්ඩායමක් ගියේ. ගිහිල්ලා එහෙම කරලා ඒ වගේ දේවල් කරා. ඉතින් ජීවිතේ එහෙම මේ අපි ක්‍රීඩා තරඟයකුත් තිබුණා ඒ කාලේ ඒකත් එක්කම ගියා. ඉතින් ඔය වගේ දේවල් තුන ඒ නිසා මම කියන්නේ අපේ විදුහල්පතිතුමාගේ ක්‍රියා ඊටාම ඥානාන්විත ක්‍රියාව නිසා අපේ ජ්‍යෙෂ්ඨ ශිෂ්‍යයන්ගේ මේ පිළිබඳ අවබෝධය නිසා අපි වගේ අයත් ඒවට නොමු යමි. ඒ වගේම මේ දේශපාලන පක්ෂ අදටත් අපි අතරේ නැහැ. ඒ නිසා ඒ තත්ත්වෙට තියුණා පාසල. අපිට පාසල් කාලේ ක්‍රීඩාව පිළිබඳව 100 200 දෝපු දේවල් පිළිබඳව වේගවත්ම අවස්ථාව පිළිබඳව මේවා කතා කරන්න පුළුවන්. නමුත් අපිට කාලය පොඩ්ඩක් හරස් වෙනවා. ඒ නිසා අපි ඉතා ඉක්මනින් වැඩසටහනේ හැඩයත් එක්ක එන්න සූදානම් වෙනවා. ඔබතුමාගේ කැඩට් නිලධාරියෙක් විදිහට යුද හමුදාවට සම්බන්ධ වීම කියන තැනට આવොත් වටී කියලා මට හිතෙනවා. ඒක නිසා අපි පටන් ගමු එතන කොහොමද ඔබතුමාගේ වෘත්තීය ජීවිතයට එළඹීමත් එක්ක ජීවිතය වෙනස් වීම. 1980 නේද ඔබතුමාගේ? හමුදාවට බැඳෙන්නේ 79 තමයි මාර්ගා මේ තියෙන්නේ. එතකොට හමුදාවට ඉල්ලුම් කරනවා. අපි පාසලෙන් අපි 6-7 දෙනෙක් ඉල්ලුම් කරා. ඊට පස්සේ තියෙනවා මේ ඉන්ටර්විව් 5ක් තියෙනවා හමුදාවට බැඳෙන්න. පළවෙනි ඉන්ටර්විව් එකට එනවා
එන්න කලින් හරි හොඳ දෙයක් කියන එකත් කියන්න ඕනේ මෙතන. අපේ පාසලේ මේ ගුරුවරු එකතු වෙලා මේවට කලින් ඉන්ටර්විව් තියෙනවා. දැන් මේ ඉන්ටර්විව් එන්න ගිහලා අපි අර මොක් ඉන්ටර්විව් කියන්නේ අපි නිකන් ඉස්සෙල්ලා පෙරහුරු පවතුරු. ඉතින් ගුරුවරු 4 දෙනෙක් ඇදලා හමුදා ඉන්ටර්විව් බෝඩ් එකේ ඉන්න කට්ටිය හමුදාපති ආරක්ෂක ලේකම් තව ජ්‍යෙෂ්ඨ හමුදා නිලධාරියෙක් තව සිවිල් පුද්ගලයෙක් කොහොම තමයි 4 දෙනෙක් ඉන්නේ. ඒ 4 දෙනා ඉඳලා ඉතින් දැන් අහනවා ප්‍රශ්න. අහනකොට මේ අපිට දැන් කියනවා ඉස්සෙල්ලා ඊට දිග කතාවක් කෙටියෙන් කියන්න මම අහනවා මේ what is your father ඉංග්‍රීසියෙන් කියන්නේ මොකද්ද කවුද ඔබේ තාත්තා my father is a farmer කිව්වා. එතකොට අර ගුරුවරයා අර හමුදාපති මේ ගුරුවරයා ඉන්නේ හමුදාපති ගතිය නැති වෙන අර ගුරුවරි ගතිය ආවා යාගේ. එළ මොකද්ද ඒ වචනේ කියවල සමහර මොකද්ද ඒක කිව්වේ කියලා එක පාටම එහෙම කියන්න බෑ. නමුත් කියනවා you tell your father is a landed proprietor. ඔයාලට ඉඩම් තියෙනවා මේවා තියෙනවා මේවා ගොවියා කියන්න එපා. you tell landed proprietor කිව්වා. මට තරංග මේක තේරුණෙත් නැහැ ඒ වෙලාවේ. මම ගිහිල්ලා වෙලා landed proprietor කියන ඉඩම් හිමි වැවිලි කරුවා. ඉතින් මට මේක හරි hina. අද වෙනකන් හැමදාම මම මේ කියනවා. ඉතින් ඒ වගේම මම අවසාන ඉන්ටර්විව් එකට ආපුවාම හමුදාපතිතුමාම ඒ කාලේ හිටිය ජෙනරල් ඩෙනිස් පෙරේරා කියලා. what is your father කියලා ආවම මට දැන් අරකට එක hina. හරි මම පොඩ්ඩ hina වෙලා my father is a farmer කිව්වා. ඒතර wow farmer මොනවද ඔයාලා තියෙන ඉඩම් ආහාරෙම කිව්වා මම කිව්වා මෙහෙම ඉඩම් තියෙනවා මෙහෙම. ඔව් එහෙනම් මේ උඹලා මේ පොඩි නෙමෙයි මෙහෙමයි මටත් තියෙන කුරුණෑගල දොරටියාවේ ඉඩමක්. ඒක අක්කර 10යි ඔබ කියන්නේ මේ පොඩි කියලා ඊට වඩා විශාල. ඉතින් එහෙම කියලා මේක හරි හාස්‍යජනක වුණා. එතකොට ඇත්තෙන්ම මම හරි ආඩම්බර වෙනවා. මගේ ජයග්‍රහණය ඊට සාපේක්ෂව දෙමව්පියන්ගේ தත්ත්වය සහ ඒවාට සාපේක්ෂව මම අවසානයේදී හමුදාවේ හමුදාපති වෙනකොට කොළඹින් පිටස්තර පළවෙනි හමුදාපති. එතකොට මේ වගේ ගොවියෙකුගේ පුතෙක් හමුදාපති වුණ වෙලාව ආඩම්බර නැද්ද? ඉතින් හරි ආඩම්බරයි. එතකොට අර ගුරුවරු අපිව මෙයා කරලා ඉතින් මම ඒක මම ඒ වෙලාවෙත් මට අභිමානයක් තිබුණා. මගේ තාත්තා නිකන් බොරුවට ලොකු කරන්න ඕනේ. ඒ නිසා මම එහෙම ගොවියෙක් කියලා එතනදි ප්‍රකාශ කරා. ඉතින් අද ගොවියෙක් තමන්ගේ තාත්තා ගොවියෙක් රියදුරෙක් එහෙම කියලා කියන්නේ ලැජ්ජ වෙන සමාජයක්කුත් තිබුණා කියලා තියෙනවා. ඉතින් ඒ නිසා එහෙම වෙන්න ඕනේ. තමන්ගේ අනන්‍යතාවය පවත්වාගෙන යන ඊටම වටිනවා කියන එකත් හොඳ දෙයක්. ඒ අතරතුරේ අපිට ඡායාරූප කිහිපයකුත් දකින්න අවස්ථාවක් ලබා දෙවි ඔබතුමාගේ හමුදා ජීවිතේ තිබෙන අපි ඒ දේවල් බලන ගමන් ඉදිරියේදී කතා බහ කරන්න සූදානම් වෙනවා. දැන් මේ දරා ගැනීමේ ශක්තිය මේ දේවල් ඔබතුමාට ලැබුණු පුහුණු වීම පිළිබඳව පොඩ්ඩක් කතා බහ කරොත් එමෙ දේශ විදේශ පුහුණු වීම. අපි ඊට කලින් මේ ඡායාරූපය ගැන අපි පොඩ්ඩක් කතා බහ කරමු. ඔබතුමා හමුදා ප්‍රතිනිධිව චුටි දියණිය සහ මැද්දේ ඉන්නේ ලොකු පුතා යසස් කලාවට සම්බන්ධයි විශාල වැඩක් කරන කෙනෙක් මේ වෙලාවේ. ඒ වගේ අනිත් විනර පුතා එයා පුද්ගලික අංශයක වැඩ කරනවා. තාම හොඳ දරුවෝ 3 දෙනෙක් තාම මට ඉන්නේ හරි ආඩම්බරයි මම කියන. මේ අවස්ථාව හමුදාපති වැඩ බාර ගන්න අවස්ථාව. මේ ඡායාරූප කිහිපයක් අපි දකින අතරේ කතා බහ කරමු. ඔබතුමාගේ මේ හමුදා ජීවිතයත් එක්ක ලැබුණු ශක්තිය, දරා ගැනීමේ ශක්තිය, හැකියාවෙන් ඔබට කියන තේමාවත් එක්ක ඔබතුමාලා ඉදිරියට යනකොට ඒ දේවල් සමාජගත කරනවා නම් හරි වටී මේ වෙලාවේ. ඔව් ඇත්තම දරා ගැනීමේ ශක්තිය ඒ වගේ දෙයක් ඇත්තට ගොඩ නැගෙන්නේ අර මං කියෝ වගේ තමන්ගේ දෙමව්පියන්ගෙන් පාසලෙන් ඒ විදිහට ඇති වෙනවා. හරි විදිහට අරමුණු සහගතව ජීවත් වෙනකොට යම් කිසි සැලැස්මක් ළමෙක් හැටියට අනාගතයක් ගැන හිතලා ඒ ගමන යනවා කියලා ඒ දුරට යන්න ගියොත් අනිවාර්යයෙන්ම මේ ඒ වගේම ඒ අවශ්‍යතාවයල් ගොඩනගා ගැනීම තමන්ගේ ජීවිතේ හමුදා ජීවිතේ හමුදා මගේ අවශ්‍යතාවයනේ හමුදා නිලධාරියෙක් වෙන්න. ඒතකොට හමුදා නිලධාරියෙක් කවුද කියලා තේරුම් අරගෙන ඒවට අවශ්‍යතාවය සුදුසුකම් මොනවද කියලා තේරුම් අරගෙන ඒව ගොඩනගෙන ගැනීමේ ක්‍රමවේදයට ගියා. ඉතින් ඒක අපි දැන් මම මේවා ගොඩක් වෙලාවට දැන් සමාජයට කතා කරනකොට අපි මම කොටස් 4කට මේක බෙදලා කතා කරනවා. තාම කෙටියෙන් කියන්නම්. එකක් තමයි අපි ෆැෂන් එකක් හැටියට තමන්ගේ ජීවිතේ ෆැෂන් එකක් කරගන්න ඕනේ. ඒක ඒ දේව දියුණු කරගැනීමේ තමන් අවංකව වැඩ කිරීම අරමුණු සහගත වීම ඒක ෆැෂන් එකක් හැටියට ඒක හදා ගන්නට ඕනේ. ඊට පස්සේ ඒක ගොඩනගා ගන්න ඕනේ. ඒකේ තුල ජීවත් වෙන්නට ඕනේ දිගටම. ඊට පස්සේ ඒක ෆ්‍රැග්මන්ටිසම් කියලා ඊළඟට කියනවා.
P4කින් ඒක එන්නේ ප්‍රැග්මැටිසම් කියලා දෙන අති ප්‍රායෝගිකත්වයේ ප්‍රායෝගික වෙන යථාර්ථයේ ඉන්න ඕනේ පොළොවේ පය ගහලා ඉන්න ඕනේ. එතකොට ඒ යථාර්ථයට සාපේක්ෂව ඔබේ බලාපොරොත්තු ඉෂ්ට කරගන්න. ඔබට ලෝකෙ නැති බලාපොරොත්තු තියෙන්න පුළුවන්. නමුත් ඒවා මේ යථාර්ථයත් එක්ක ගැලපෙන්නේ නැත්නම් මේවා සම්බන්ධ වෙන්නේ නැහැ. එතකොට ඔබ අර නිකන් සීන ලෝකෙක විතරයි. සීන ලෝකේ කලකිරෙනවා. මට මේක හම්බුන්නේ නැහැ ආඩ මේ කියලා. තව කෙනෙක් අනුකරණය කරලා යන්නේ නැතුව තමන්ගේම පෞරුෂත්වය වර්ධනය කරලා යෑම තමයි එතනදී සිදු වෙන්නේ. ඊට පස්සේ අපි කියනවා මේක ඉවසීමේ ශක්තිය තියෙන patience ඊළඟ එකට කියන්නේ. ඒක ඉතාම වටිනා දෙයක් නේ. patience වටිනවා ඉතාම. තමන් ඉවසීම තමන්ට සමහරට මේවා ලැබෙන්නේ නැති වෙන්න පස්ස වෙන්න පුළුවන්. ඒවා තියෙන. අන්න එතනදී මේක දරා ගැනීමේ ශක්තිය. තමන් ඒක ඉවසාගෙන සිටීම වැඩි දියුණු කරගන්න. අවසානයේ ගත්තොත් එහෙම ධනාත්මක positivity. ධනාත්මක. ඉතින් මෙන්න මේ කරුණු හතරම තමයි මම නම් මගේ ජීවිතේ තරංග ගොඩනගුවේ. එතකොට හැම වෙලාවෙම ධනාත්මකයි. මොන ප්‍රශ්නයක් ආවත් ධනාත්මකව සිතනවා. එතකොට ඒක දැන් මේ රටේ තියෙන මේ වගේ තත්ත්වයන් පිළ අපි කෑ ගහ ඉන්නේ අපේ කර්මාන්ත අමාත්‍යාංශය අපි ඉස්සරහට කතා කරමු කොච්චර ධනාත්මක දේවල් සිදු කරනවද මේ වෙලාවට. මේ දරුණු වැඩ ප්‍රශ්න ගොඩාක් මැද්දේ රටේ අපි හොඳ වැඩ කරනවා. ඒ වගේම යුද්ධයේ අපි ඉන්නකොටත් දරුණු ප්‍රහාරයකට අහුවිලා ප්‍රශ්නයකට වැදුනාම කට්ටිය මානසික වැටෙනවා. අන්න ඒ වෙලාවට තමන්ගේ ධනාත්මක ආකල්පය එනකොට අරක නැවත ඒ පරාජය ජයග්‍රහණයක් බවට පරිවර්තනය කරගන්න පුළුවන් වෙනවා. මෙන්න මේ තමයි පෞරුෂත්වය කියන්නේ. ඒ නිසා ඒ පෞරුෂත්වය හැම මොහොතේම තියෙනකොට ධනාත්මකව හිතනකොට ඒ ඔසේනට ඒක ඉබේ ගොඩ නැගෙනවා කියන එකයි මම කියන්නේ. හරි. දැන් මේ 1980 දී කැඩිට් නිලධාරියෙක් විදිහට බඳුණු ඔබතුමා අවසානයේදී 20 වෙනි යුද හමුදාපතිවරයා වෙනකම්ම ගියපු ගමන් මඟ පිළිබඳවත් කතා කරන්න ඕනේ. හිතුව නැද්ද දැන් එළියේ නම් බලනවා වගේ නෙමෙයි. හරිම අමාරුයි. ටිකක් වෙහෙසයි මහන්සිය විතරක් නේ කැපවීම උනන්දුව හැම දෙයක්ම මේ තුල ඉගෙන ගන්නවා. ඒ තුල හිතුව නැද්ද ගෙදර යන්න ඕනේ. දැන් ඇති. මේක හරි අමාරුයි. එහෙම කියලා හිතුන අවස්ථාවක් තියෙනවද? මේක මේ පිළිබඳව අහන්නේ තවත් කෙනෙකුට හොඳ පාඩමක් තියෙනවා මෙතන. ඒ තමයි හිතන තරම් හැමදේම ලේසි නෑ කියන එක. ඔව් ඒක නෑ මෙහෙමයි. ඉතින් ඇත්තටම මට ධනාත්මකව හිතන අවස්ථාවක ධනාත්මකව කතා කරන ක්‍රියා කරන අවස්ථාවකට එහෙම හුඟක් වෙලාවට මේක අමාරුයි මේක නෑ. අපි අරක හොඳට ඔළුවේ දාගෙන අපි හැම මොහොතෙම මේ යුද්ධයක් කරනවා කියන්නේ සාමාන්‍ය දෙයක් නෙමෙයි. අවසානයේදී මෙතන අනිවාර්යයෙන්ම මැරීමේ තමන්ගේ ජීවිතේ නැතිවීමේ අවස්ථාව උපරිමයි. ඒක නොදැන එතෙන්ද ගියොත් ඉතින් එහෙම අපි සොල්දාදුවෙක් වෙලා ගියාම මම මැරෙයිද මමට වෙඩි වදිද ඒක කියන දේ හිතට එන එකක් නැහැ. ඉතින් හුඟක් පාහෙර බලාගෙන ඉන්න කෙනෙකුට ඒක එහෙම හිතනවා ඇති. නමුත් එතෙන්ද ගියාම එහෙම දෙයක් නෑ. අපේ අරමුණ ඒ ක්‍රමයේදී අපේ පුහුණුවත් අපේ සංවිධානය කරන ක්‍රමයේ දේවල් වලදී හැම වෙලාවෙම ඔහුගේ ඔළුවට දාන්නේ අරමුණ. අපේ අරමුණ. ඒ අරමුණ ඉෂ්ට කරගන්න. ඒක කොහොමද අපි කියන්නේ ඒක හේතුව පාට එක අපිට කරුණු තුනක් මත ඒක විග්‍රහ කරනවා. ඒ කියන්නේ ඒක පර්පස් එක කියලා දෙනවා. මොකද්ද? ඇයි මේ කරන්නේ හේතුව? ඇයි මේ කරන්නේ? ඒතර ඒක හොඳට ඔලුවට වදිනවා. ඒක හොඳට කාවද්දනවා. ඊට පස්සේ කිරීමේ ක්‍රමවේදය ඩයිරෙක්ෂන්. ඊට පස්සේ ඒකට දෙන්න ඕනේ අනදීම් ඒ කියන්නේ නියෝග ඒව ඔක්කොම දෙනවා. එතකොට ඒකෙන් දන්නා මේක කරන්න ඕනේ මේ විදිහට මේ දින ගන්න මේ ප්‍රමාණාත්මක මේ ගිහිල්ලා මේක කරන්න ඕනේ කියන එක ඒ කරන ක්‍රමවේදය පිළිබඳ හොඳට පැහැදිලි කරනවා හමුදාවේ වැඩක් කරනකොට. තුන්වෙනි එක තමයි ඒකට දෙන්න ඕනේ උත්තේජන. ඒකට දෙන්න මොටිවේෂන්. මෙන්න මේක කිරීම තුළදී ඔබට ඇති වෙන වාසිය, ඔබගේ පවුලට ඇති වෙන වාසිය, ඔබගේ සංවිධානයට ඇති වෙන වාසිය, ඔබගේ රටට ඇති වෙන වාසිය මෙන්න මේවයි කියලා ඉතාම ගැඹුරින් කාවද්දනවා. ඒ ක්‍රමය හදලා තියෙන්නේ. ඒ ක්‍රමය හදලා තියෙනකොට ඔය එපා වෙනවා කියන දේවල් එහෙම වෙනවා ටිකක් අඩුයි. ඉතින් ඒක ආසාව. දැන් උදාහරණයකට එක සැරයක් බෝම්බ එකට අහුවෙලා උඩ ගිහිල්ලා බිම වැටිලා චෙක් කරලා බලනවා මැරිලා නැහැ කියලා තේරෙනවා. එතකොට හරි සන්තෝෂයි. එතකොට ඉඳුරාම ඔළුවට ආවේ මේ තුවාල වුණා බෝම්බ එකට අහුවෙනා නෙමෙයි. වෙන කාටවත් නැති අත්දැකීමක් නේ මට අහුනේ. බිම් බෝම්බ එකට අහුවෙලා බේරුණානේ. මම මේ ඉන්නෝනේ ජීවිතුන් අතර. කරුණා කනගාටුවෙන් කියනවා මාත් එක්ක හිටපු අනිත් අය මේ ගියා මම විතරක් බේරුණා. එතකොට බලන්නකෝ වාසනාව එතෙන්ද තියෙන ඒ අත්දැකීම කාටද මේ අත්දැකීම තියෙන්නේ කියලා. වෙඩි වෙදුනහම වෙඩි වෙදලා බේරෙනවා කියන එක කොච්චර අත්දැකීමක්ද. ඉතින් මෙන්න මේකේ හොඳ පැත්ත තමයි ගන්න.
අනේ මම මැරුණාද කියලා ආයෙ නිදාගත්තාම හීනෙන් බය වෙලා හැරෙන්නේ ඒවන්නේ. ඒකේ වෙලාවේ අමතක කරලා දාන්න. ඉතින් අන්න ඒවට පුරුදු වෙන්න ඕනේ. මේකට මේ අපේ බුදුදහමේ තියෙන ශික්ෂාවක් ඇති කරන විනයක් ඇති කරගන්න හැම මොහොතෙම අපි මේ කියලා ඇති කරන ඒ වගේ හමුදාවෙත් වැඩේ මේවා කියලා ඇඟට කාවද්දලා තින්නේ. ඒ කාවද්දලා තිබීම තුළ ඒ මොහොතේ සිදුවන දේ තමයි කරන්නේ. එතනින් පස්සේ ඒක අමතකයි. ඊළඟ මොහොතේ. ඉතින් මෙන්න මේ ක්‍රමවේදය තුළ ජීවත් වෙනකොට හරි සුන්දරයි ධනාත්මකයි. තමන්ගේ ඔව් තව හුඟක් දේවල් තියෙනවා ජීවිතේ සුවිශේෂී අවස්ථා රසක් තියෙනවා මූණටම වෙඩි තියන්න ආපු මොහොතවල් තිබෙනවා මේ හැම දෙයක් එක්කම ඔබතුමා ජීවිතේ ඉලක්කයත් එක්ක ඉස්සරහට ගිහිල්ලා ජයග්‍රහණය කරලා අද බොහොම සතුටින් ඉන්නවා වගේම රටේ යහපත වෙනුවෙන් කරපු හුඟක් දේවල් ඔබතුමාගේ ජීවිතේ තියෙනවා. මේ සමාජ වෙනුවෙන් කරපු හුඟක් දේවල් තියෙනවා. අපි කතා බහ කරන සූදානම් මේ සියල්ල පිළිබඳව මාර්ග අපි කෙටි විරාමයකට ප්‍රධාන පාලකමැදිරියට ගිහිල්ලා ඕන. ඔබට ආරාධනා කරනවා බොහොම ඉක්මනින් අපි යහපව වෙනවා රැඳිලා ඉන්න කියලා. අපි අද දවසේදී ජනරල් දයාරත්නායක මහත්මයන් එක්ක කතා බහ කරමින් ඉන්න අතරතුරේ විරාමයකට ගිහිල්ලා එනකොට ඔබතුමාගේ මං හිතන්නේ කැඩට් නිලධාරියෙක් කාලේ ඉඳලම දන්න ඉතා හොඳ මිත්‍රයෙක් මේ වෙලාව අපිත් එක්ක සජීවීව දුරකථනයෙන් රැඳිලා ඉන්නවා. බොහොම ගෞරවයෙන් පිළිගන්නවා බ්‍රිගේඩියර් ආනන්ද චන්ද්‍රසිරි මහත්මයා. අයවන්න ඔබතුමන්ට. මෙතුමා අපිත් එක්ක රැඳිලා ඉන්නකොට ඒ දීර්ඝකාලීන මිතුදමත් එක්ක මොන වගේ අදහසක්ද මේ සජීවී වැඩසටහනේදී ඔබතුමාට අපිත් එක්ක බෙදා හදා ගන්න දෙන්න කියලා අපි කැමතියි දැනගන්න. අපි ඇහෙනවා මං හිතන්නේ. මොකද මට කතා කරන්න පුළුවන්. ඇහෙනවා. ඔව්. ඉතාමත් සතුටුයි හැඟීමක් තමයි කියලා තියෙන්නේ. මාර්ගා තරංග මම මේ වෙනුවෙන් මට දීපේ ඉස්සෙල්ලා පොඩ්ඩක් කතා කරපු ආර්ති මහත්තයාට ඔව්. මේ අවස්ථාවල වදින් පිළිබඳව කොටස් කීයද රූපණියටත් මම බෙරිම වදිනවා. දැන් මම විශ්වාසයෙන් මේ වෙන විදිහට අවුරුදු 24 කට වැඩි. අපි මුලින්ම හමුවෙන්නේ එක්තරම් ජාතියේදී අන්තර ආගම ලබන සම්දා කැඩෙක් නිලධාර පාඨමාලාවේ ඉතින් හැටියට. ප්‍රේගා වයිසින් මරවි තත්පාලයි. ඒක ඉන්ද්‍රාම් පාඨගෙන මම දහම්දාල් සේවයේ සිටිගේ හෙබ්ලික් හැටියට ඒ පාඨමාලාව වඩා ගෙවුණා. අපේ පාඨමාලාව වහන විනාඩි යවුනේ පසුව කරන ලීලෙන් දහම්දාල් සේවයේ නික්මලිය සතිරාජ් මාර්ගයයි. ඒ දයත් අපි නම් දෙනා හැමදෙනාට ඔබට තියෙන ඉතාම අසීමිතව පිරුණු ආදරයක්. යටි දිනදායි මොන මානසිකව වගේම ශාරීරිකව ඉතාමත් විස්තර කරනවා. අපේ පාඨමාලාවේ එහෙම නැත්නම් පැක්ටිකේ හිතියේ 30ක් දෙනාගේ එකයි පොරේදීමත් තව හැදේ ගොඩක් සේවයේ සිටිදී අපි එකයි උත්සාහ දිවියේදී නියමියා. ඉස්රායල් සමුදායෙන් නැතිලා හො උත්සාහ දීලා දැක්ව ගන්න. ඒ ජීවත් වෙලා ඉන්න අය ඔවුන්ගේ දරුපවුල් වගේ මේකේ සහෝදරින්ගේ දරුපවුල් මේ වෙනුවට ඉතාම සමිත සම්ප්‍රදායක ඉන්නවා. මම මේ දේවල් කියන්නේ අපට තියෙන මේ බැඳීම බදලකි මොලේ ඩයයිද අද මූලික වුණා. සමාන්තරවට අනුමෙමින් ප්‍රතිපත්තිය දුන්නේ නැහැ. ඩයයිද වාසනාවන්ත පුද්ගලෙක්. ඉතා වාසනාවන්ත ඉන්ද්‍රි ඒ වගේම ඉතා හොඳ දරුවන් සුදුනෙක් තියෙනවා. මගේ ජීවිතේ උගතේවල මට තියෙන අපි ජීවිතකාලේ විතරකින්ද මම එක දෙයක් තියෙන විශේෂයෙන් මම ඒක මේ අපට සඳහන් කරන්නම්. අපි ගම්දාවේ මෙජ්ජේ ඉන්න කාලේ මට වගකීමක් පැවරුණා අනිත් කඳුරු වලින් තනි වෙලා පදවල සතුටුහාරයට නැති වෙලා තිබ්බ කඳුරක යම් විශේෂ රාජකාරියක් කරන්නේ. ඒ කඳුරේ හිටියා උදා ගැනීම වෙනුවෙන් ඒ මගේ සහභාගීත්වය ලබා දෙන්නේ. ඒ විදි උගදෙනෙක් ගණනාවක් ඒ වෙනකොට මේ ගිහිල්ලා බොහොම දාන කරලා දුන්නු කඳුර ඇතුලේ. තවත් ගණනාවක් තුවාල වෙලා හිටියා. ඒ කඳුරට ඇතුල් වෙන ස්ථානයක කඳුරෙන් ඒ ඇතුළින් වළක්වන්න දවස් පුරාම දැඩි මෝටාර් ප්‍රහාරය දුන්නා. කඳුර ඇතුලේ තියාය
සිටි ආරක්ෂක තැන්වල. ඉතින් ඒ වෙනකොටත් දයා මේ ඔවුන් බේරා ගන්න ඊයේ කණ්ඩායමේ ඇතුළු වෙලා ඒ ඇතුළේ හිටිය කඳුක ඇතුළේ හිටියේ. ඉතින් ඒ මම මේක පොතේ ඉඳලා දයා තවත් මට ඉතාම සමීප අපේ බැට්මේට් කෙනෙක් ආන්ජිලෝපි එයා තමන්ගේ ජීවිතයට ඇති තර්ජනය නොකරා මාව ආරක්ෂා කරගෙන අතුත් කියන්නේ කනුට ඇතුල් වෙන ස්ථානයට ඇවිල්ලා ඉන්නවා. ඊටම දරුණු වාක්‍යයක මේ දේවල් අමතක කරන්න කොහොමද? ඒක ඇත්ත. අපි අවාසනාවට අංජිලෝ එක කාලෙක පස්සේ සතුරු ප්‍රහාරයක් ලැබුණා මේ කියා. පාසල් කාලේ ඉපස්වත් යුද හමුදාවේ දැය එක දැක්කේ දෙකේතුණා. යුද හමුදා පළමු 15 දිනක රාජ්‍ය කණ්ඩායම first 15 ඒක නියෝජනය කළා. දේවලුද්දන් තන්ත්‍රයේ ඉඳන් යුද හමුදා පුදු දක්වා හැම නිලයකම තනතුරකම තමයි ඉතාමත් ඉහළ ආදර්ශවත් උද්දේශනා. වරද්ද නොවිසල හරියට ඉස්ලාමයේ චර්චාවක් වුණා. හමුදා පිටුදියෝ යුද හමුදා යහපත් පැත්තට උගත් ඒකයක් කළා. ප්‍රතිපත්ති ගණනාවක් හමුදාවට හඳුන්වා දුන්නා. මේ දක්වා යුද හමුදාවේ ඇති ඉති හමුදාපතිවරුන්ගේ ඉතාම දක්ෂ හමුදාපතිවරයෙක් වුණා. ඔහුගේ දක්ෂතාවය හැම පැත්තක්ම ආරක්ෂා යුද්ධ ප්‍රතිකාරයේ සම ජීවිතේ නොතක අපේ රට වෙනුවෙන් කටයුතු කළා. ඉතා පිළිතුරු අවධානය පත්‍යයට නොපැකිලක මුහුණ දුන්නා. මේ ධර්ම තත්ත්වයේ අකුණේ තුනේ එකක් ඉතා හදට උතුරේ තුන යුද්ධයට. ඔව් ඔබතුමාටත් අපි ඔව් ඉතා ඉක්මනින් අපි පොඩ්ඩක් කතා බහ කරොත් වටේ අපිට තියෙන කාලය ටිකක් හරස් වෙගෙන යන නිසා. මට තාම ඉතාප්‍රතියක් තියෙනවා. ඔව්. ඉතා වැඩකට උදාහරණයක් ඉතා බහැර පාඨමාලා විචාර ගන්නත් හදාලා ඒවා ඉතා විශිෂ්ට අගයමකට පොළක් වුණා. කීර්තිම දයාගේ ආරක්ෂක පුරුද්දක් වුණා. ඒ වගේම අදහම් පුමාරු ඔහු අගය කළා. ඒකදී අනිත් කෙනාගේ සමාජව නිලහෝ වෙනත් යමක් පොට වැඩකට උනේ නැහැ. ඉන්න සම්දාගේ ඉල්හාරේ දෙහිමින් ඉතිහාසයේ ධර්ම අවබෝධ ආන්ති ඥානයක් පොටේ මුණා. හැබැයි මේ මම විශේෂයක් කියනවා කියන්නේ මේ කොහොමද එහෙමදී මම වඩාත් වගේ කරන ලක්ෂණ මොනවද කියලා ඔබ මගෙන් අහුවා. ඒ විශේෂ දේවල් දෙනවා. පළමු එක මේ ලෝකේ ඉන්න හැම කෙනාම පහේ යම් ආගමකට ජනකොටසක් ආයත වෙනවා. ඒක දායකක් තමයි. හැබැයි දායකේ ප්‍රමුඛත්වය හැමදාම ගුණේ මනුෂ්‍යත්වයට ආවංකකට. ඒ වෙන්නේ තමයි සමන් දෙන්න මුළු තාක්ෂය බොහෝ තරහට පුදුකෙලිත් නම් තම මාතේ හෝ අදහස් නොසංගව විතර ප්‍රකාශ කිරීම දැය හැමදාම කලගේ ශක්තිය වුණා. ඉතින් මම වැඩි විලා මේක වැඩි ඔබෙන් ලබාගෙන අදහස් කරන්නේ මේ අවස්ථාව දුන්නට උතුම් ස්තුති. මම දින දායකනායක ඉතාම අනාගතයක් ප්‍රාර්ථනා කරනවා අපේ රටට ඉතාම සේවයක් කරන්න අවස්ථාව ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි ජනතුමනි ඔබතුමාටත් ඒ මිත්‍රත්වය ගැන වචනයක් කිව්වොත් වටිනවා. ආනන්ද චන්සිරි කියන්නේ අපේ බැච් එකේ අර එයා කිව්වා වගේම සෝල්ජර් කෙනෙක් ඉඳලා ආවේ. එයා කරපු කිසිම පාඨමාලාවක දෙවෙනියා වෙලා නැහැ. අපේ පාඨමාලාවෙත් පළවෙනි අය. එයා තමයි සෝඩෆෝන කියන එක ගත්තේ පළවෙනියට හම්බෙන ප්‍රමුඛයාට හම්බෙනදී අපේ ලොකෝ අයියා කියලා කියන්නේ. අපේ පාඨමාලාවේ අපි අදටත් ආදර්ශමත් ඉන්ටේක් 13 කියලා අපි කියන්නේ. ඒක මුළු හමුදායේම හමුදාපතිවරු දෙන්නෙක් ආවා. දෙවෙනියවලු දෙන්නෙක් ආවා. තුන්වෙනිය දෙන්නෙක් ආවා. ඒ වගේ ජෙනරල්ලා ගොඩයි. අධ්‍යාපන මට්ටමින් හැම මට්ටමින් වාර්තා තියෙන මට්ටම් වලින් ක්‍රීඩා මට්ටම් හැම දෙයකින්ම මේ 13 කණ්ඩායම හමුදාවේ සුවිශේෂයි. ඉතින් ඒකේ ප්‍රධානියා මේ. ඒක ප්‍රධානියා ඔය දැන් කවුරු හරි හිතෙන් ඇති මේ ලියාගෙන කියවන්නේ. නෑ නේ හැටි. එයාගේ লীලා නෙමෙයි කියන්නේ. හරි අකුරු ලියුවොත් ඒක මුතු ඇට වගේ. වැඩක් කරොත් ඒක ඊටාම ලස්සනයි. ජීවිතේ හරිම ආදර්ශමත් හොඳ දරුවෝ දෙන්නෙක් ඉන්නවා. ඉතින් අපේ ඉන්න හොඳම මිත්‍රයා මට එක පාඨමාලා කියනකොට හිතුනේ මෙයා කෙනෙක් තමයි කතා කරගෙන බොහොම හොඳ කෙනෙක් සම්බන්ධ කරගෙන තියෙන්නේ. හරිම පුද්ගලයා සම්බන්ධ කරගෙන තියෙන්නේ. අපිට අපේ මේ ජයග්‍රහණයේ ප්‍රධාන නියමයක්. දැන් කතාව චුට්ටක් වෙනස් කරන්න. එතකොට මේ කතාවේ ඔබතුමාගේ මේ තැන් තියෙනවා ඔබේ ජීවිතේ නැවත වතාවක් නෑ. මම හරියන්නේ යුද භූමියටමයි කියලා හිතුන තැන් තියෙනවා. ඔබතුමා මේ බුද්ධාංශයට පවා එක්තරා අවස්ථාවක් යනවා. හැබැයි ඒකට යන්න හැම කෙනාටම අවස්ථාව හම්බ වෙන්නේ නැහැ. ඔබතුමාට හොඳ පුහුණුවක් ලැබෙනවා. හොඳ අවස්ථාවක් හම්බ වෙනවා.
ඒත් ඔබතුමා කියනවා නෑ මම බුද්ධියංශයට නෙමෙයි මම වඩාත් ගැළපෙන්නේ මේ යුද භූමියට. මේ කතාවේ මේ පුංචි විස්තරයක් තියෙනවා. ඒ විස්තරේ ඔබතුමා තමයි හොඳම රසවත්ව ඒ කතා කරන්නේ කියන්නේ. ඇයි එහෙම හිතුනේ? ඇත්තම මම ඉතින් හරි පාසල් කාලේ ඉඳලා ක්‍රියාකාරී පැත්තේ තමයි ඉන්නේ. ඇක්ෂන් පැත්තේ ඉන්නේ. ඉතින් ඒ නිසා මම බුද්ධ්‍යංශයට ඇත්තට ඒ කාලේ හිටපු හමුදාපතිවරු තෝරලා මාව ගත්තේ. ඒ කාලේ ගොඩාක් හැමෝටම අවස්ථාවක් නැහැ. නෑ මම තමා ටිකක් එකනේ අර අතිශෝක්තියක් නෙමෙයි මේ යථාර්ථයක් කියන්නේ. ඇමරිකාවේ පළවෙනි බුද්ධ්‍යංශ පාඨමාලාවක් වෙනවා. මාසායක බුද්ධි තොරතුරු පිළිබඳ ඇමරිකන් යුද හමුදාවේ ඇරිසෝනා වල පෝට් හචුකා කියලා තැනක බුද්ධ්‍යංශය පුහුණු කරන විශාල තැනක්. ඒ පස්සේ ගියාම දැනගත්තේ ඒවා. එතකොට අන්න ඒකට කපිටන් කෙනෙකුට හමුදාවේ කැප්ටන් කෙනෙකුට අවස්ථාව තියෙනවා කියලා මේකට ඒ කාලේ ඉතින් ඇමරිකාවේ පාඨමාලාවක් ආවම මේවා ඉතින් ලංකාවේනේ එක දේවල් අර මේ ඒවා අපිට එහෙම දේවල් නැහැ. මම ඒ වෙලාවේ නැගිටින පළාතේ හිටියේ කොහේ හරි දැනක උදේ පාන්දර කෝල් එකක් එනවා අන්න මුල සමුදා මුලස්ථානට එන්න ගියා මෙහෙම එකක් කියලා ගියා. හැබැයි මම යනකොට යාළුවෙකුට කිව්වා මේ මාව නිකන් ගියොත් එහෙම අනිත් එකයි කකුල කැඩලා හරි මට යන්න හම්බ වෙනවා කියලා නිකන් විහිළුවට කියලා එන්න ආයෙත්. ඉතින් මම හිතුවේ නෑ ජීවිතේට යන්න හම්බ වෙයි කියලා. නමුත් ආවා ඇමරිකාවේ පාඨමාලාව. ඒ වෙලාවේ හමුදාපතිතුමාට තිබුණු ප්‍රශ්න නිසා එයා මේ දක්ෂතම හමුදා කපිතාන් තේරුවා. තේරලා තියෙනවා ඒකට ඒ කාලේ ඔය කරපු දේවල් ක්‍රීඩා රෝමේ ලකුණු දීලා තියෙනවා මම පස්සේ දැක්කා. මට තමයි ඒ වෙලාවේ තිබුණේ මේ පළවෙනිටම මේ හම්බෙලා මේ වීර පදක්කම්. ඒ ලොකුම වීර පදක්කම හම්බෙලා තිබුණේ මට. අන්න ඒකට තමයි වැඩිමලා නැති. අනිත් ඔක්කොමත් එක සමානයිනේ. දක්ෂතාවයෙන් ගත්තොත්. ඉතින් මට ඒක නිසා තමයි මට යන්න හම්බුනේ. ඒ ගිහිල්ලා මම ඇමරිකාවේ පාඨමාලාව කරලා ඉල බුද්ධ්‍යංශයේ වැඩ කරා. ඊට පස්සේ ලොකු වැඩ ගොඩක් කරා. ඊට පස්සේ මම ඊශ්‍රායලය, එංගලන්තය, චීනය ඔය රටවල් ගණනාවක බුද්ධි තොරතුරු පාඨමාලා කරලා තියෙනවා. හදාරෙම් කරා. ඉතින් මේක ඊටම අවුරුදු 3මාරක් ගියා. නමුත් ඉතින් අර පිටිපස්සේ ඉඳලානේ වැඩ. ඊටාම් බුද්ධ්‍යංශය කියන්නේ ඇත්ත බුද්ධ්‍යංශයේ ඔය සංකල්ප නිර්මාණය එතකොට ඔය ඒ කට්ටිය අඳින යුනිෆෝම් එක බැජස් ඒ කියන්නේ අඳින ඔය තියෙන පළඳනා හැම තියෙන බුද්ධ්‍යංශය මගේ නිර්මාණ. මමයි ඒවා නිර්මාණ කරේ. ඉතින් ඒවා හදලා ඉතින් කර ඉතින් එතන මට ඉතින් අර දැන් යුද භූමියට ගිහිල්ලා මේකට සටන් කරන්න ආවොත් බුදු තොරතුරු ලබා දීලා මට ඉන්න බෑ අර කට්ටිය සටන් කරන්න. මම මේ කට්ටියත් එක්ක යනවා. ඉතින් ගිහිල්ලා මට බැරිම තැන මං ඇවිල්ලා මගේ ප්‍රධානියට කිව්වා මේක හරියන්නේ නැහැ සර් මට දෙන්න යන්න. ඉතින් ඒ කට්ටියගේ විරුද්ධතාවය මත මම බොහොම අමාරුවෙන් එතනින් ගියා. දැන් ඔය අවස්ථාවන් තරංග මම අහනවා දැන් මිතුමාගෙන් මං හම්බුනම අහනවා මේ බුද්ධ්‍යංශ නිසා ඕනම කෙනෙක්ව දැක්කම කියන්න පුළුවන් නේද මේ කෙනා කොයි වගේද කියලා. මිතුමා කියන හොඳ හැකියාවක් තියෙනවා කියලා ඒ නිසා. හරි නේද? නේද ඉතින් අපි හමුදාවේ ඉන්නකොට පුරුදු වෙනවනේ දැන් උදාහරණයකට කෙනෙක් ගාවට යනකොට අපි S2 දිහා බලාගෙන තමයි යන්නේ. S2ෙන් තමයි දැන්නේ නව තාක්ෂණය අනුව කියන්නේ මේ S2ෙන් තමයි මෙහෙණින් අඳුර ගන්න පුළුවන් හොඳම දෙයක් කියන්නේ. අපිට උගන්වන හමුදාවේ මේවා. කෙනෙක් ගාවට යනකොට S2 දිහා බලන්න යන්නේ. ඒතකොට ඒකෙන් තමයි ඔයා පිළිගන්නවද නැද්ද? එහෙම හොඳ කෙනෙක්ද නරක කෙනෙක්ද මොකද්ද කරන්න යන්නේ ඒවත් තියෙන. ඒ නිසා එයා හඳුනා ගන්න පුළුවන්. එයා ඊළඟ කරන්න යන වැඩි එයා මට වෙඩි තියන්න යනවා නම් එයාගේ S2ෙන් පේනවා. ඒ අර එකපාරක් ඔබතුමාගේ ඔළුවටම වෙඩි තියන්න ගිය අවස්ථාවක එහෙම වුණා. ඉතින් එයාත් වෙඩි තියන්න මාත් වෙඩි තියන්න එහෙමදී ඉතින් එයා මැරෙනවා මං ජීවත් වෙනවා. ඒ නිසා එයාට පාඩම නැති නිසාත් එයා එක්සයිට් එයා බිය වීම නිසාත් ඒ වගේ දේවල් නිසා ඉතින් මට අවස්ථාව ලැබුණා ජීවත් වෙන්න. ඉතින් ඒ වගේ දේවල් තියෙන ඒ පුහුණුවෙන් සර් හඳුනා ගැනීම. දැන් ඔබතුමා තමා මේ හමුදා ඉතිහාස පිළිබඳව ගත්තාම වැඩිම පදක්කම් ලැබෙන්න එහෙම නැත්නම් වර්ණ පළඳපු පුද්ගලයා බවට පත් වෙන්නේ. ඒ වගේම වැඩිම ජනාධිපතිවරුන් පිරිසකගෙන් සම්මාන ලබන්නෙත් ඔබතුමා. මේ කාරණා පිළිබඳව පොඩ්ඩක් මතක් කරලා හරියට මොකද අපේ නිෂ්පාදකතුමියත් ලෑස්ති කරගෙන ඉන්නවා ලැබුණු සම්මාන කිපයක් එම අපේ හිතවතුන් වෙනුවෙන් පෙන්නන්න. ඒක ඇත්තටම මේවා ඉතින් හමුදාවේ මේ යුද්ධයක් පවතිනකොට මේ හුඟක් අයට ලැබිලා තියෙනවා. හැබැයි මා තියෙනවා පළවෙනි 1986 තමයි පළවෙනි වීර පදක්කම් ප්‍රදානය සිදු වෙන්නේ. එතන හම්බ වෙනවා මට මතක 23 දෙනාගෙන් වැඩිම උසස්ම එකක් හම්බ වෙන මට කලින් හම්බෙච්ච ඒ පදක්කම හම්බ වෙන 5 දෙනායි හිටියේ අනිත් 4 දෙනාම මිය ගිහිල්ලා මම විතරයි ජීවතුන් අතර. අන්න ඒවා
තත්ත්වයක් අසාමාන්‍යයි. ඊට පස්සේ ඒ ජනාධිපතිතුමා ඊට පස්සේ හිටපු සියලු අපේ මෛත්‍රීපාල ජනාධිපතිතුමා වෙනකන් හිටපු සෑම ජනාධිපති කෙනෙක්ම වීර පදක්කම් ලැබුණා මට. ඉතින් ඒක විශේෂයි. 8 වතාවක් වීර පදක්කම් ලැබිලා තියෙනවා. ඒ වගේම පදක්කම් 26ක් ලැබිලා තියෙනවා. ඉතින් එහෙම ඉතින් දීර්ඝ සේවයක් කාර්යමේ තියෙන නිසා දැන් නම් හම්බ වෙනවා පිටරට එහෙම යනකොට කට්ටියට හම්බ වෙනවා. නමුත් ඒවා වීර පදක්කම් නෙමෙයි. ඉතින් අර ඒ කාලයට සාපේක්ෂව වැඩිම පදක්කම් ප්‍රමාණයක් ඒකෙදිත් අර වීර පදක්කම් ප්‍රමාණය වැඩි අර ලැබිච්ච අවස්ථා හැම එකෙම ලැබුණා. ඒ වගේ විශේෂත්වයක් තියෙනවා. දැන් මේ සියලු කාරණාත් එක්ක ඔබතුමා කරපු කාර්යභාරයන් අතර විශේෂයෙන්ම පුනරුත්ථාපන ක්‍රියාවලියට දැවැන්ත කටයුත්තක් ඔබතුමා කරා. ත්‍රස්තවාදී අවසන් කරන්න හොඳම ක්‍රමවේදය ඔබතුමා හඳුන්වා දීම සිදුවෙන ඔබතුමාත් මූලිකත්වය ගනිමින් මේ වගේ කටයුතු සියල්ල ගැන කතා කරන්න කාලය නැති වුණත් මම කැමතියි අද දවසට එන්න වර්තමානයට එන්න ඇත්තට ටිකක් මුහුණ දෙන්න යම් ප්‍රශ්නයක් දෙකක් ඔබතුමාගෙන් විමසන්න. මේ සියලු කටයුතුත් එක්ක ඔබතුමා දැනටත් මේ රාජ්‍යයත් එක්ක මේ යම් කිසි කාර්යභාරයක නිරතලා ඉන්නකොට වර්තමානයේදී ඔබතුමා විශේෂම වරායේ කටයුතු කරා. හැබැයි අපිට පේනවා යම් යම් තැන්වලදී තවමත් ප්‍රශ්න විසඳිලා නැහැ සහ හරිහ ඔබතුමාලා අර යුද්ධ කාලේදී ගත තීරණ වගේ දේවල් අරගෙන නිවැරදි තැනට එන්න යම් කිසි ප්‍රමාදයක් තියෙනවද? මොකද්ද මෙතන මේ තියෙන ප්‍රශ්නේ ගැටලුව? ඔව් ඉතින් මේක අද අපේ ලංකාව මුහුණ දෙන ව්‍යාකූලම තත්ත්වය අපේ ඉතිහාසයේ අපේ විතරක් නෙමේ සමස්ත කලාපයේ ලෝකයේත් මුහුණ දෙනවා මේ වසංගත තත්ත්වයක් නිසා ඒක දවුණු වෙලා මේ සේරමත් එක්ක ආර්ථික අවපාත ඒ ප්‍රශ්න සේරම ඇවිල්ලා රටකට මුහුණ දෙන්න පුළුවන් උපරිම ප්‍රශ්න ඇවිල්ලා තියෙන අවස්ථාවක් මේ වෙලාවේ. ඉතින් මේ වෙලාවේ එහෙම ඒ අවස්ථා අභියෝග එනකොට තව පැත්තකින් දොරවල් විවෘත වෙනවා කියලා අපි අහලා තියෙනවනේ. ඒ නිසා මේ වගේ අවස්ථා තියෙනවා. දැන් අද වාහන ගේන එක නවත්තලා තිනවා. ආහාර පාන යම් යම් ඒවා පාලනය කරලා තිනවා. ඒ වගේ ඉන්න සල්ලි නැහැ. මොන අවශ්‍ය වුණත් ඒකට ඉතින් මේ වාගේ වෙලාවට අපිට නිකන් මේ නැහැ කියලා මිය යන්න බෑනේ මේ රටක් හැදුවා. ඒ නිසා අපේ කර්මාන්ත අමාත්‍යාංශය හරහා මෙන්න මේ අභියෝග සියල්ලටම ජය ගන්න අභියෝග සියල්ලම ජය ගැනීමේ කාර්යයන් අපි කරනවා. ඒ නිසා දේශීය ආයෝජකයෝ සම්බන්ධ කරගෙන මේ අත්‍යවශ්‍ය දේවල් නිෂ්පාදන කටයුතු ක්‍රියාදාමයක් අපේ ඊටාම හොඳින් සිදු වෙනවා. ඕක තමයි ප්‍රධානම දේ. ඒ නිසා ඒකෙදි අපි පෞගේ දවසේ කර්මාන්ත ප්‍රදර්ශනයක් පැවැත්වුවා බණ්ඩාරනායක සම්බන්ධතාවයේ ගිය අපේ මේ මාසේ 3 4 5 කියන දවස් 4 ඒ ඊටාම මටත් හරිම අභිමානයක් ඇති වුණා ඒකට කියලා. ඒ කියන්නේ අපි හිතන්න බැරි මැෂිනරි මෙහි අවශ්‍ය මැෂින්ස් මෙහි හදනවා. අපේ නිෂ්පාදනය. යන්න ඒ අයට අතහිත දීලා අපි විශාල ව්‍යාපාරයක් හැටියට කරනවා. වාහන පෙළපාලියක් ආව දේශීයව නිෂ්පාදනය කරපු දේශීයව අගයකතු කරපු වාහන 60ක්. එතකොට බලන්නකො මේ වසර දෙකක් ඇතුළත ඒ වගේ ප්‍රමාණයක් අපි හදලා. ඒවා වසරින් වසර අගය වැඩිපුර එකතු කරලා දේශීය නිෂ්පාදන බවට පත් වෙනවා. මෝටර් සයිකල් 80ක් අපේ වැලියු ඇඩිෂන් තියෙනවා. ඉතින් ඒ නිසා ඒ වගේ තත්ත්වයන් තියෙනවා. මේක හොඳයි. ඒ නිසා අපි අධෛර්ය වෙන්න නරකයි රටක් හැටියට. ඒ නිසා අපි එක තැනකින් වැහෙනකොට අනිත් තැනින් ඇරෙනවා කියලා ඒ පැත්ත හරහා යන්න ඕනේ. ඒ පැත්තෙන් අපේ අමාත්‍යාංශය හරහා අපි විශාල වැඩ කොටසක් කරනවා කියලා මට කෙටියෙන් කියන්න පුළුවන්. අපිට තියෙන කාලය අවසන් කියලා අපේ නිෂ්පාදක මණ්ඩලය කියනවා මහර්ගා. ඒක නිසා මේ අවසාන වශයෙන් තප්පර කිහිපයක් අරගෙන අද දවසේ අපි මේ බලාගෙන හිටපු හිතතුන් වෙනුවෙන් ඔබතුමාට දෙන්න තියෙන පණිවිඩය රටට දෙන්න තියෙන පණිවිඩය කියොත් වඩා තරංග මම ඒකටම දෙයක් එකතු කරන්නම් තවත් ඉක්මනින්ම මේ වර්තමාන වෙනකොට යුක්‍රේන් සහ රුසියාව අතර යුද්ධයක් පවතිනවා. මේ අවස්ථාවේදී බොහෝ දෙනා හිතනවා යුද්ධ වදින්න තමයි හමුදාව ඉන්නේ කියලා. හැබැයි ඒ හමුදාව පිටිපස්සේ තියෙන මානුෂික ගුණය පිළිබඳව ඔබතුමා තරම් වෙන කවුරුත් දන්නේ නැහැ. ඒ නිසා ඔබේ පිනට නෙමෙයි අපේ පිනට පහළ වුණ කෙනෙක් ඔබතුමා කියන්නේ. මම කැමති ඒක ගැන කෙටියෙන් හරි දෙයක් හඳුන්වා දෙනවා. යුද්ධයක් කරන්න රටක් කියන එක දේ දැන් ඒ රටවල් දෙක අතර තියෙන රුසියාව අතර තියෙන රට පිළිබඳයි තියෙන ප්‍රශ්නේ. රට පිළිබඳව රටකට ආක්‍රමණයක් එනවා නම් රටක් වෙනවනේ ඒ රටේ සියලු දෙනාට මේක ආරක්ෂා කර ගැනීම ශක්තිය. නමුත් මේ භූදේශ පාලනයේ තියෙන මේ ගරෑරුම් පවර් නිසා කොම්ප්ලෙක්සිටි නිසා මේ පැටලින් සහගත නිසා මේවට මේ අහු වෙලා ඉන්නේ මේ වගේ රටවල්. මේ අර ගිරේට අහුවෙච්ච පුවක් ගෙඩිය වගේ අහුවෙලා තියෙන්නේ. ඒ නිසා මේවා අතරේ අපි කාටවත් මේ කරන්න බෑ. සොල්දාදුවා කියලා කියන්නේ මොන තේවත් දේශපාලන ගන්න තීරණයක් රටක් හැටියට ගන්න තීරණයක් රටේ අභිමානයට උපරිම කැපකිරීමෙන් සටන් කරන කණ්ඩායම. ඒ නිසා දෙපාර්ශ්වයෙන් සොල්දාදුව ගැන අපි අභිමාණයෙන් කතා කරනවා. ඒ වගේම ලෝකෙම එකතු වෙලා නවත්ත ගන්න ඕනේ
සටනක් තමයි. මේ නිසා සමස්ත ලෝකෙම විනාශ වෙන්න පුළුවන් තැනක් මේක. ඒ නිසා අපි සියලු දෙනාම ප්‍රාර්ථනා කරනවා මේ වගේ දේවල් ඒ තත්ත්වෙම සමතේකටපත් වෙයි කියලා. ඊට පස්සේ තරංග අහපු ප්‍රශ්නෙට ගත්තොත් එහෙනම් රටක් හැටියට අපි මේ වෙලාවේ උපරිම දරුණුතාවයකටපත් වෙලා ඉන්නවා. මේ වගේ ප්‍රශ්න ඇති වෙලා තියෙන්නේ අපි සියලු දෙනාම එක්කෙනෙක්ගේ දෙන්නෙක්ගේ ප්‍රශ්න නිසා නෙවෙයි. අපි සියලු දෙනාගේම ප්‍රශ්න නිසා, දේශීය, කලාපීය, ජාත්‍යන්තර බලපාන ප්‍රශ්න නිසා, අපි තුල ඇති වෙන විවිධ වූ ප්‍රශ්න නිසා තමයි මේ වගේ ප්‍රශ්න ඇති වෙන්නේ. මේ වගේ ප්‍රශ්න ඇති වුණාම ඇති වුණා තව කාට හරි බැන ඉඳලා අපි වෙන් වෙලා ප්‍රශ්න විසඳ ගන්න බෑ. ගෙදරක ප්‍රශ්නයක් ආවොත් ගෙදර සියලු දෙනාම එකට එකතු වෙලා විසඳ ගන්නවා මිස වෙන්වීම තුළ ප්‍රශ්න විසඳෙන්නේ නැහැ. ඒ නිසා මේ වෙලාවේ වෙන්න ඕනේ දේශපාලන පක්ෂවල තමන්ගේ අභිමත ඒ වගේ දේවල් නැති කරලා අපි ඔක්කොම එකතු වෙලා ශ්‍රී ලාංකිකයන් හැටියට අපි ඉදිරියට යන්න කටයුතු කරන රටක් හැටියට ලෝකයට ආදර්ශයක් දෙන්න පුළුවන් රටක්. ඒ තියෙන අවශ්‍යතාවල සියල්ලම තියෙන රටක්. අපි අර අලියාගේ ශක්තිය ලොකුකම එයාට පේන්නේ නැහැ වගේ අපිට අපේ දක්ෂතාවය පේන්නේ. ඒ නිසා තේරුම් ගන්න අපේ තරුණ පරපුර එන්න ඉදිරියට අපේ වැඩ ගන්න පුළුවන් අය එන්න ඉදිරියට මේ හොරබර වංචා කරන අය එලව ගන්න මේ රටෙන් ඊළඟ අවංක දේශපාලඥයෝ මේ රටට ගෙනල්ලා අවංක පුද්ගලයෝ රටේ නායකත්වයට පත් වෙලා අවංක පුද්ගලයෝ ඉන්න වෙලාවක ඒ අය ආරක්ෂා කරගෙන අපි අනාගතයට ගමනක් යමු කියන දේ තමයි මම කියන්නේ. ඔක්කොම සමගියෙන් සාමයෙන් මිසක් මේ ගහ බැන ගැනීම තුල බැහැ කියලා තමයි අපිට පේන්නේ. ඒ නිසා සියලු දෙනාටම ප්‍රතිප ප්‍රාර්ථනා කරනවා. මේවායින් ගොඩ එන්නට පුළුවන් අපිට. ඒ ශක්තිය ඔබේ හිතට ගන්න. ඒ අරමුණේ පිහිටලා කටයුතු කරන්න. එතකොට ඔබට අනිවාර්යයෙන්ම ජයග්‍රහණය එනවා කියන එකයි සමාජයට මට නම් දෙන්න තියෙන පණිවිඩය තරංග සහ මහර්ග. ඒ කතා බහ තුළ ආරම්භයේ ඉඳලා අවසානයේ දක්වාම අපිට ගන්න පාඩම් ගොඩක් තියෙනවා. ඒ දේවල් ඔබේ ජීවිතේට එකතු කරගෙන කියලා අපි විශ්වාස කරනවා. අපි ඔබතුමාට අද දවසට සමුදෙනවා. තවත් දවසක මුණ ගැහිලා සමාජයේ රටේ අනාගතය වෙනුවෙන් ඔබතුමා කරන සහ කරන්නා වූ සියලු මෙහෙවරයන් එක යමක් කතා බහ කරමු කියන ආරාධනාවත් මේ මොහොතේ ලබා දෙමින් අපි සමු ගන්නවා ඔබතුමාගෙන්. ඔබතුමාගේ සියලු දේවල් සාර්ථක වෙන්න කියලා අපි ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි මාර්ග තරංග. ඔබ ආයතනයට සියලු දෙනාටම සුබ දවසක් වේවා. සුබ අනාගතයක් වේවා. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.